ගොඩක් කල් මේක වහලා තිබ්බේ මේ පාර ඔක්කොම. අපි මේක මේ බෞද්ධ ලොකු මාවත මේ පාර. ඔව් මම මේ ස්කූල් යන දවස්වල මේ ඔක්කොම වහලා තිබ්බේ. ආ. ඔව් බුද්ධ කාලේ වහලා තිබුණා. ඔව්. මේක ගොඩක් මේ එම්බසිස් ඒවා තියෙනවානේ. ඔව් මේ ආගමික මහල්ලේ ඉන්නවා මෙතන. කවුද ඉන්නේ? ආගමික මහල්ලේ ඉන්නවා. ආ මේ දෙන්නේ. ඔව් මේ දෙන්න අතන එපා ඉන්නේ. ආ එහෙමද? එතකොට ඒකට ගාඩ් එකක් නැද්ද? මෙතන මේ. ආ මේක ඕකේ. දැන් මේක දැන් ඉස්සර මේ පැත්ත අපිට එන්නත් බෑ. තුන් දෙනාම ඉන්නේ ඔතන. ආ all three heads are here. ඔය දවස්වල මම ඔක්කොම වහලා තිබ්බේ. මේ ආමික මහල්ලේ ගෙදර. දැන් ආමියුත් නෑනේ ගාඩුත් නැතුවද ඉන්නේ? දැන් නෑ ඒක අයින් කරලා ඇතුලේ ඉන්නේ ඒකට. ආ අයියෝ ආමි ඉන්නවා ඊට පස්සේ. මම නම් මේ පැත්තේ එන්නෙම නෑ. බය ඒ දවස්වල බෝම්බ දානවනේ එතකොට බයයි මේ පැත්තේ එන්න අපිට. අපි දැවිලා ක්‍රොස් ෆයර් එකේ රූට් කියලා. කොහොමද මේක වහලා තිබ්බේ ගොඩක් කල්? මහින්ද ඇවිල්ලත් වහලා තමයි තිබ්බේ. ඔව් එයා එනකොට වහලා තිබුණේ. මේ ඈතකට ඇරියේ මේක. දැන් ළඟද ඇරියේ? නෑ යුද්ධ ඉවර පස්සේ ඇරියා. ආ එහෙමද? මේකනේ තියෙන්නේ අර මේ සිල්වර් ඔක්කොම අර බ්‍රාස් ඔව්. අර ලෑම්ප් ඔක්කොම විකුණන තැන? ඔව්. ආ ඕකේ. මම මේ තමයි වැඩ කරුවේ. මම ජොන් කීල්ස් එකේ වැඩ කරුවේ. ආ ජොන් කීල්ස් එකේ. ඔව්. ඒ කියන්නේ කොම්පැනි විදියේ. ඔව් හෙඩ් ඔෆිස් එකේ. Head office. I'm an accountant, so I used to travel these roads, but මේක දැන් ලක්සල ඒක තමයි ලක්සල. ඔව් ලක්සල. ලක්සල දැන් ගාන වැඩි නේ. ඔව් ඒ ඔය වැඩි. ඒකට වැඩිය නිකන් අර පාරවල දාලා ඒගොල්ලෝ විකුණනවා නේ අර බ්‍රාස් අයිටම්ස්. ඔව් ඔව් ඔව්. මට අර මේක එකක් ගන්න ඕනේ ලෑම්ප් එකක්. ඔව් බලන්න තියෙනවා ඒක. හා? පිටකොටුවේ. පිටකොටුව අඩුයිද? පිටකොටුවේ අඩුයි. ආ එහෙනම් ඒ බලලා බලන් ගමු. මේ වෙලාවට නෑ ඒක. නෑ මේ වෙලාව නෙවෙයි. උදේ ගන්නවා. උදේ yeah. Oxford College of Business. Okay. මේකද යුනිවර්සිටි තියෙන්නේ. යුනිවර්සිටි. ඔව්. යුනිවර්සිටි පාරෙන් එහා පැත්තේ තියෙන මේ ග්‍රවුන්ඩ් එක. ආ අනිත් පැත්තේ තිබ්බනේ මේ ඉන්දියන් හයි කමිෂන් ගේ ගෙදර එකක්. ඉන්දියන් හයි කමිෂන් එකක් තිබුණා. ඉන්දියන් හයි කමිෂන් නෙවෙයි එයාගේ ගෙදර තිබ්බා. කමිෂන් තියෙන්නේ ගෝල් ෆේස් ගාව. ගෝල් ෆේස් එක වෙන මේ එයාගේ හයි කමිෂනර් ගේ ගෙවල් මේ පැත්තේ තමයි තිබ්බේ. බංගලාව තිබුණා එහාට. ආ මේ පැත්තේ නේ අර කැන්ඩෝස් චොක්ලට් එක තියෙන්නේ. මොකද? ඒක තර්ස්ටන් අර කැන්ඩෝස් චොක්ලට්. ආ නෑ මෙහෙ නෙමෙයි නෑ. ඒක අනිත් පැත්තද රොයල් කොලෙජ් ගාව. කැන්ඩෝස් එක තියෙන්නේ මෙතන මේ රොයල් කොලෙජ් එක ළඟ අර මැක්ඩොනල්ඩ්ස් එකක් තියෙන්නේ. ඔව් මෙතනින් ගිහිල්ලා ඉවරලා දකුණට හැරෙන්න ඕන. ආ එහෙමද? ඔව් ආ නෑ මේ පැත්තේ ඔය තමයි. කොලෙජ් එකේ අනිත් පැත්තේ. ආ මේක තමයි Midnight East. This is the place I wanted to come. Okay. මේක තමයි තියෙන්නේ මේ චොක්ලට් එක කැන්ඩෝස්. කැන්ඩෝස් එක තියෙන්නේ දකුණට හැරෙන්න ඕන. ආ එහෙමද? ඔය කොලෙජ් එක පැත්තේ. ඕකේ ඕකේ. අර උපාලිගේ ගෙදර තිබ්බා මේ පැත්ත කොහෙද? ඔව්. අර උපාලි දිසානායකද? Who's that? අර කැන්ඩෝස් ඕනර්. ඔව් ඔව්. මොකද්ද කියන්නේ ඒක නම? ආ මේ කීල්ස් එක ඇරිලා තියෙනවා ඇති නේ? ඒක ඇරලා තියෙන්නේ. නෑ නෑ මට කීල්ස් යන්න ඕනේ නෑ. යනවා නම් මේ කාගිල්ස් කෝක කර තියෙන නම් ඒක මේ මැරයින් ඩ්‍රයිව් ගාව තියෙනවා ඇති. ඇරිලා තියෙයි. ඔව් මේ හරිය නෑ නේ. නෑ මේක කීල්ස් එක අපේ මේ ජොන් කීල්ස් නේ. ඔව් ඔව්. ඒකෙන් චුට්ටක් වැඩි. ඒ ගාන වැඩි. මම සාමාන්‍යයෙන් කාගිල්ස් තමයි යන්නේ. කීල්ස් එකට යනවා එච්චරට යන්නේ නෑ. කාගිල්ස් නම් ඔෆර්ස් ගොඩක් තියෙනවා. ආපිකෝ කාගිල්ස් ඒවට මේක අර වෙල්ලා what is this? Group of companies, yeah. Nine Wells. මේක hospital ද? Family wellness, yeah. Nine Wells Hospital කියලා තියෙන ඒක වෙන්න ඇති මේක. මේක තව government hospital එකක්. I can't remember what is the Lady Ridgeway ද මේක? ඈ ඈ මේක hospital එකක් නේ නැද්ද? What is this? Some government office ද? නෑ Lady Ridgeway නේ බොරැල්ල. මේ මොකද? අගමැති. එයා මේ අගමැතිතුමිය ආවේ. ආ Prime Minister. Prime Minister. එයා අපේ ෆැකල්ටි මම ඕපන් යුනිවර්සිටි තමයි LLB කරුවේ. එයා කිව්වට ඒ ෆැකල්ටි කෙනෙක් හෙඩ්. පෙට්‍රෝල් නැද්ද? නෑ නෑ. පාර මෙතන මේ දාපු ලොකේෂන් එකට නේ යන්න ඕනේ. ඔව් ඔව්. මට යන්න ඕනේ අර ගාලු මේ ගෝල් ෆේස් එකේ. එහාටද යන්න ඕනේ? ගෝල් ෆේස් පැත්තේ කොල්පිටි අර හොටෙල් එක තියෙන්නේ නැද්ද? නෑ නෑ, මේ මෙතන විතරයි දාලා තියෙන්නේ. මේ මෙතන.